අම්මි කියනවා මේ මගේ ඇත්ත කාලෙලු. ඇත්ත ලුක් එකලු තියෙන්නේ. මට නම් තේරෙන්නේ නෑ ලුක් එක ගැන. අම්මි හැම වෙලේම කියනවා මං මෙච්චර දම සැපට හැදුන නිසා. සැපට තමයි. මම ඒගොල්ලන්ගේ බබානේ. සැපට හදන්න එපැයි මාව. ඇයි යන්නේ? එහෙම ලොකු සැපක් නෑ මෙයාලා. මේගොල්ලන් මන්ට සතියේටම අලුත් සෙල්ලම් බඩු දෙකමයි ගෙනල්ලා තියෙන්නේ. ප්‍රොමිස් දෙකමයි ගෙනල්ලා දෙන්නේ මට. අම්මි මට කියනවා මං එයාගේ මුළු ලෝකෙමලු. ලෝකෙම නම් එහෙනම් සෙල්ලම් බඩු හතරක් වගේ ගෙනල්ලා දෙන්න එපැයි සතියට. ආ නැද්ද මං අහන්නේ? අම්මි කියනවා මේ මගේ ඇත්ත කාලෙලු. ඇත්ත ලුක් එකලු තියෙන්නේ. මට නම් තේරෙන්නේ නෑ ලුක් එක ගැන. අම්මි හැම වෙලේම කියනවා මං මෙච්චර දම සැපට හැදුන නිසා. සැපට තමයි. මම ඒගොල්ලන්ගේ බබානේ. සැපට හදන්න එපැයි මාව. ඇයි යන්නේ? එහෙම ලොකු සැපක් නෑ මෙයාලා. මේගොල්ලන් මන්ට සතියේටම අලුත් සෙල්ලම් බඩු දෙකමයි ගෙනල්ලා තියෙන්නේ. ප්‍රොමිස් දෙකමයි ගෙනල්ලා දෙන්නේ මට. අම්මි මට කියනවා මං එයාගේ මුළු ලෝකෙමලු. ලෝකෙම නම් එහෙනම් සෙල්ලම් බඩු හතරක් වගේ ගෙනල්ලා දෙන්න එපැයි සතියට. ආ නැද්ද මං අහන්නේ? අම්මි කියනවා මේ මගේ ඇත්ත කාලෙලු. ඇත්ත ලුක් එකලු තියෙන්නේ. මට නම් තේරෙන්නේ නෑ ලුක් එක ගැන. අම්මි හැම වෙලේම කියනවා මං මෙච්චර දම සැපට හැදුන නිසා. සැපට තමයි. මම ඒගොල්ලන්ගේ බබානේ. සැපට හදන්න එපැයි මාව. ඇයි යන්නේ? එහෙම ලොකු සැපක් නෑ මෙයාලා. මේගොල්ලන් මන්ට සතියේටම අලුත් සෙල්ලම් බඩු දෙකමයි ගෙනල්ලා තියෙන්නේ. ප්‍රොමිස් දෙකමයි ගෙනල්ලා දෙන්නේ මට. අම්මි මට කියනවා මං එයාගේ මුළු ලෝකෙමලු. ලෝකෙම නම් එහෙනම් සෙල්ලම් බඩු හතරක් වගේ ගෙනල්ලා.